आयुवान सुबह मध्यान ओबेकुसिटी में स्वाधीन रूपवाहिनी दिवापुवत विकाशय समकिन मुनिन अवधानय प्रवृत्ति शिरस्थल वेत पास्कु प्रहारे वगकीम बारगत्तोत् पूजित्त तानापति कबक देन्न मैत्री सूदानम वेला यहपालने केरुमन पलिगनीमे कोमिसमट होरे पारेन कहपेन्नु रेगुवे देकक अधिकरणयट महासंगरुवने उपदेश पिलिपदिन जनपतिट बौद्ध उपदेशक सभावे प्रणामय आदत वैसे मुहुदु गमनत अवदानम कालगुणेन अनुतुरु एगवीम रटेम परिसरय सुरकिन्न आईटीएन हरिताभिवंदनय आरंभाय मुलिन्म देशीय पुवात पास्कु प्रहार वलक्वा नोगेनीमे वगकीम भारगेन पोलिस्पति धूरेन इवत्व होत तालापति धूरयक लबा दिन बवट एवकट पोलिस्पति पूजित जयसुंदर महताट हिटपु जनाधिपति मैत्रीपाल सिरिसेन महता दनुम तुन बव हिटपु आरक्षक लेखम हेमसिरी प्रणांदु महता जनाधिपति कोमिसम हमुवे प्रकाश कला पास्कु इरदा प्रहार पिलिबंद विमर्शने करन जनाधिपति कोमिसम हमुवे साक्षि दुन हिटपु आरक्षक लेखम हेमसिरी प्रणांदु महता प्रकाश कले प्रहार वलक्वा नोगनीमे वगकीम बारगेन पूजित जयसुंदर महता पोलिस्पति दूरेन इवत्व होत मे पिलिबंद स्वापलीमट पत्कल मलालगुड कमिटुवे वार्तावद विनास करमिन ओहुट तानापति दूरयक लबा देन बवट हिटपु जनाधिपति मैत्रीपाल सिरिसेन महता किया सिटी बवाई एहिदी रजय अतिरेक सोलिसिटर जनरल वडिय साक्षी करुगेन प्रश्न कले राज्य बुद्धि सेवेन आरक्षक लेखम वेत एवा तिबु पास्कु प्रहारे पिलिबंदवु बुद्धि तोरतुरु ऐतुलत वार्ता निसिलेस परिशीलनय कले देयन्नई ईट पिलितुरु देमिन हेमसिरी प्रांतु महता दिगिन दिगटम प्रकाश कले तमन्ट राज्य बुद्धि सेवे लबा दुन सैम वार्तावक्म किसिदु विश्लेषणयकट भाजनय नोकट हुदु तोरतुरु पमनक कोलेकट सीमा कर एवा तिबु बवाई एमगिन किसिदु क्रियामार्गयक गैनीमट बरी बव हेमसिरी प्रांतु महताप वसुआ ओब कीन विधियट निसी आकार विश्लेषण कल तुरतुरु राजपुति सेवे नदुन्नानम ऐ एकन जनाधिपतिवरया दनुवत नुकले यनुवेन कोमिसम मेहिदी प्रश्न कला मट दिगिन दिगटम लबुने विश्लेषणे नकरपु वार्ता उनाट मं एकन जनाधिपति मैत्रीपाल सिरिसेन महताट कियन्न गिए नह मुकुद एकन तेरुम गन्न हो तवत तेरुम कल देन तरम शक्तियक तिबुने नह यनुवेन हेमसिरी प्रांदु महता पेवसुवा ओब जनाधिपतिवरया अवतक सेरु कन्नवाद यनुवेन कोमिसम याली प्रश्न कला अवतक सेरुवक निवे स्वामीनी එක්තරා රැස්වීමකදී මං කරපු ආන්දෝලනයට තුඩුන් ප්‍රකාශයක් ගැන වටේ හිටපු අය ඇවිත් ජනාධිපතිට බොරු කියලා තිබුණා. ඊට පස්සේ විශ්වාසයක් නැහැ කියලා මාත් එක්ක ඍජුවම වැඩ කරන එක තුමා නැවැත්තුවා. ඒ නිසා ඉල්ලා අස්වැන්න හිටියේ. නමුත් ඊට කලින් පාස්කු ඉරදා මේ අවාසනාවන්ත සිද්ධිය ඇති වුණා. රේඛා මාත්‍යංශයේ ඇමති හා ලේකම් අතර සුහදතාව නැත්නම් වැඩ කරන්න බැහැ යනුවෙන්ද හේමසිරි ප්‍රාන්දු මහතා ප්‍රකාශ කළා. දේශපාලන පලිගැනීම් පිළිබඳ සොයා බලන ජනාධිපති කොමිසම හමුවට හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා මෙන්ම හිටපු අමාත්‍යවරුන් හා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් කිහිප දෙනෙකු පැමිණ සිටිනවා. රනිල් වික්‍රමසිංහ මහතා මෙන්ම මංගල සමරවීර මලික් සමරවික්‍රම පාටලි චම්පික රණව කියන හිටපු අමාත්‍යවරුන් හා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන අනුර කුමාර දිසානායක එම්.ඒ. සුමන්ත්‍රයන් යන මහතුරුන්ද කොමිසම හමුවේ පෙනී සිටියා. දිවනගම හිටපු අධ්‍යක්ෂ රාල් කිත්සිරි රණවක මහතා කළ පැමිණිල්ලකට අදාළව සාක්ෂි ලබා දීම සඳහායි ඔවුන් පැමිණ තිබෙන්නේ. මෙම පිරිස එම පැමිණිල්ලේ වග උත්තරකරුවන් වනවා. මෙරටට නීති විරෝධීව ආනයනය කළ විශාලතම කහතොගය රේගුවෙන් නිදහස් කිරීම සඳහා සහායතුන් බවට සැක පිට රේගු නිලධාරීන් දෙදෙනෙකු අත්අඩංගුවටගෙන අධිකරණයට ඉදිරිපත් කළා. බ්ලූමෙන්ඩල් පොලිසිය අත්අඩංගුවටගත් මෙම කහ කිලෝග්‍රෑම් 33000 හි වටිනාකම රුපියල් කෝටි 11කට අධිකයි. බ්ලූමෙන්ඩල් ප්‍රදේශයේ ගබඩා සංකේන්නයක අඩි 40ක් දිග කන්ටේනර් තුනක තිබී මෙම කහතොගය සුවා ගැනුණා. මෙම කන්ටේනර් තුල තිබී 1 කිලෝ 3000ක්ද වීදුරු තොගයක්ද සුවා ගැනීමට හැකි වුණා. මෙම නීති විරෝධී කහතොගය ඩුබයි රාජ්‍යයේ සිට ශ්‍රී ලංකාවට ගෙන්වා ඇති බවයි හෙළි වුණේ. අනනිකරු බව කියන මටකුළු ප්‍රදේශයේ ව්‍යාපාරිකයෙකු වන මොහමඩ් රිස්වි යන අයතුළු 7 දෙනෙකු බ්ලූමෙන්ඩල් පොලිසිය මගින් අත්අඩංගුවට ගත්තා. පසුව කළ විමර්ශන වලට අනුවයි රේගුවෙන් කහතොගය පිටකිරීම සඳහා රේගු නිලධාරීන් දෙදෙනෙකු සම්බන්ධ බවට හෙළි කර ගැනුණේ. රේගු අධිකාරීවරයෙකු හා නියෝජ්‍ය රේගු අධිකාරීවරයෙකු අත්අඩංගුවට ගැනීමෙන් පසු අධිකරණයට ඉදිරිපත් කෙරුණා.
महा संगरत्ने उपदेशा योजना क्रियात्मक किरीम पिलिबंद बौद्ध उपदेशक सभाव जनाधिपति गोटाबय राजपक्ष मेतेतुमाट प्रसाद पलकरनवा जनाधिपति तुमा गेनयान वेडपिलिवेल तुलिन साधारण समाजयक गोडनैगीमट हेकिवनु ऐति बवयि एम उपदेशक सभावे सामाजिक भिक्षुन वहन्से प्रकाश करन्ने රජයේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීම සඳහා මහා සංඝරත්නයේ උපදේශහා අදහස් ලබා ගැනීම සඳහා බෞද්ධ උපදේශක සභාව පිහිටුවීමට ජනාධිපතිතුමා ක්‍රියා කළා. ඒ මීට මාස 5කට පමණ පෙරදී බෞද්ධ උපදේශක සභාවේ සමාජික භික්ෂුන් වහන්සේ සෞභාග්‍ය දැක්ම ක්‍රියාත්මක කිරීම සඳහා මෙම සභාව අරපහේදීම උපදේශා යෝජනා ජනාධිපතිතුමාට ලබා දුන්නා. ඒ අනුව ඊයේ පැවති 6 වෙනි හමුවේදී බෞද්ධ උපදේශක සභාව මෙතෙක් කළ යෝජනා ක්‍රියාත්මක කිරීමේ ප්‍රගතිය සමාලෝචනය කළා. පුරා විද්‍යාත්මක වටිනාකමක් ඇති ඓතිහාසික ස්ථාන ආරක්ෂා කිරීම පිරිවෙන් අධ්‍යාපනයේ උන්නතිය වෙනුවෙන් ක්‍රියා කිරීම විහාරස්ථානවල ඉඩම් ආරවුල් නිරාවරණය කර පූජා උපු ලබා දීම මෙන්ම දහම් පාසල් අධ්‍යාපනයේ නගා සිටුවීම වෙනුවෙන් මහා සංග්‍රහණයේ ඉදිරිපත් කළ යෝජනා මෙවන විට ක්‍රියාත්මක වනවා. තවත් කඳු රසක් ඉදිරිපත් වෙති අතර එසියල්ලම පහේ ඉටු කෙරෙමින් පවතිනවා. ඉතිහාසයේ පළමු වරට රාජ අමාත්‍යවරුන් 4 දිනක යටතේ අධ්‍යාපනයේට ශක්තියක් අඩිතාලමක් සැකසීම පිළිබඳ බෞද්ධ උපදේශක සභාව ජනාධිපතිතුමාට ප්‍රසාදය පළ කළා. පුරාවිද්‍යා ඉඩම්වල පිහිටුවා ඇති විහාරස්ථාන පිළිබඳ දීර්ඝ කාලිනව පැවති ගැටලු විසඳීම සඳහා පුරාවිද්‍යා පනත සංශෝධනය කිරීමට ගත් තීරණයද බොහෝ දිනාගේ ඇගීමට ලක්ව ඇති බව මහා සංඝරත්නය පෙන්වා දුන්නා. මසකට වඩා රැස් වෙන උපදේශක සභාවේ වැදගත්කම ජනාධිපතිතුමා පෙන්වා දුන්නා. ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලය හරිත පරපුර සමග එක්ව සංවිධාන කරන රුක්‍රෝපණ වැඩසටහන අද ආරම්භ කෙරුණා. ඒ අනුරාධපුර මාධ්‍ය මහාවිද්‍යාල පරිශ්‍රයෙන් අනුරාධපුරය කේන්ද්‍රය කරගනිමින් තවත් ස්ථාන රසකදීම පැන සිටුවීම සිදුවනවා. ජාතික අවශ්‍යතාවක් ඉටු කිරීමක් සේ සලකා මෙම වැඩපිළිවෙල ක්‍රියාත්මක කෙරෙනවා. ඒ පිළිබඳ අනුරාධපුරයේ සිට වැඩිදුර තොරතුරු ගෙනෙන්නේ අප නියෝජිත පුබුදු ප්‍රභාෂණ. අප ඔබ හා සම්බන්ධ වන්නේ ඓතිහාසික රුවන්වැලි මහා සෑය සමිඳුන් වැඩසිරින පුණ්‍ය භූමියේ සිටයි. දැන් මේ මොහොතේදී ITN හරිතාභිවන්දනා වැඩසටහනේ මීළඟ කටයුතු වෙනුවෙන් තමයි අපි රුවන්වැලි සෑය පරිශ්‍රයට ඇවිල්ලා තියෙන්නේ. නමුත් අද උදෑසන ITN හරිතාභිවන්දනා වැඩසටහනේ කටයුතු ආරම්භ වුණේ අනුරාධපුර මධ්‍ය විද්‍යාලයේ පරිශ්‍රයේදී. අනුරාධපුර මධ්‍ය විද්‍යාලයේ පරිශ්‍රයේදී ජනමාධ්‍ය අමාත්‍ය කෙහෙළි රබුක්කල මැතිතුමන්, ඒ වගේම ඉඩම් හා ඉඩම් සංවර්ධන අමාත්‍ය SM චන්දසේන මැතිතුමන් ඇතුළු මැති අමාත්‍යවරුන් විශාල පිරිසක්, ඒ වගේම ස්වාධීන රූපවාහිනී සේවී ඉහළ කළමනාකාරීත්වයේ සහභාගීත්වයෙන් තමයි මේ කටයුතු ආරම්භ වුණේ. අනුරාධපුර මධ්‍ය විද්‍යාලයේදී ප්‍රථමයෙන්ම පැල 50ක ප්‍රමාණයක් රෝපණය කිරීම සිදු වුණ අද දවසේදී සංකේතාත්මකව. ඉන් අනතුරුව ජනමාධ්‍ය අමාත්‍යතුමන් විසින් පැල බෙදා දීමේ කටයුතුකුත් පාසල් සිසුන්ට සිදු කරනු ලැබුවා සංකේතාත්මකව. කෙසේ නමුත් ඉන් අනතුරුව මේ සියලු අමාත්‍යවරුන්, මැති අමාත්‍යවරුන්, ඒ වගේම ස්වාධීන රූපවාහිනී ඉහළ කළමනාකාරීත්වයේ කලාකරුවන් ඇතුළු බොහෝ දෙනා මේ සත් කාර්යය පිළිබඳව ස්වාධීන රූපවාහිනී සේවයේ සමග මෙලෙස අදහස් දක්වුවා. ජාතියේ මග කියන නාලිකාවක් හැටියට ITN මේ මෑත කාලයේදී අපේ නව පාලන අධිකාරිය තීන්දුව කළා අපි මනුෂ්‍යත්වයේ නාමයෙන් මනුෂ්‍යත්වයේ සත්කාරයන් දියත් කරන්න. මේ තවත් එක් මනුෂ්‍යත්වයේ සත්කාරයක්. හැබැයි අපි හිතනවා නම් ඉදිරියට ජීවිතේ රටක් ගැන හිතනවා නම්, ජාතියක් පමණක් නෙමෙයි ලෝකෙම ගැන හිතනවා නම්, මම හිතනවා මේ ඉතාමත්ම වැදගත් කාර්යයක්. තාමත්ම සංවිධානාත්මක ලෙස මේ විශේෂයෙන්ම අපේ රටේ වනාන්තර, ඒ වගේම ගස්කොළන් විශාල වශයෙන් හානි වෙන කාලෙක ITN මාධ්‍ය ජාලය විසින් මේ කරන ලද සත්කාරය පිළිබඳව විශේෂම ස්තුතියන්ත වෙනවා. ගස් වැවීම, ගස් වලට ආදරය කිරීම අපි හැමෝම කළ යුතු දෙයක්. ඒක මම හිතනවා මුළු රටටම ලෝකෙටම කියන්න පුළුවන් අද අනුරාධපුරයේ ඉඳලා. ඉන් අනතුරුව ඓතිහාසික ස්වර්ණමාලි මහසෑය මළුවේදී බොහොම සුවිශේෂී කටයුත්තක් සිදු කරනු ලැබුවා. ඒ තමයි අද දිනේ පුරාවට අනුරාධපුර දිස්ත්‍රික්කයේ අප සිටුවන්නට බලාපොරොත්තු වෙන පළ 2000ක පමණ ප්‍රමාණයක් මේ ස්වර්ණමාලි මහසෑය මළුවේ ප්‍රදක්ෂිණා කොට ආශිර්වාද ලබාගෙන තමයි මේ බෙදා හැරීමේ කටයුතු සිදු කරනු ලැබුවේ. ඉන් අනතුරුව දහවල් දානමය පින්කම් පැවැත්වුණා. ස්වාමින් වහන්සේලා 100ක් නමක් විශේෂය තමයි මේ දානමය පින්කම අද දවසේදී ස්වර්ණමාලි මහසෑය මළුවේදී අප විසින් පවත්වනු ලැබුවේ. අද සන්ධ්‍යා කාලෙත් බොහොම විශේෂයි. අද සන්ධ්‍යා කාලෙදී චතුමදුර පූජාවක් පැවැත්වීමට අපි කටයුතු කරලා තියෙනවා. ඒ නිසා අපි ආරාධනා කරනවා අනුරාධපුර යවට ඉන්නවා නම් අද සන්ධ්‍යා කාලයේදී එන්න ස්වර්ණමාලි මහසෑය මළුවට ඔබට පුළුවන් මේ පින්කමට දායක වෙන්න. ඒ සියලු තොරතුරු ඔබට ගෙන බලාපොරොත්තු වෙන අපි සමු ගන්නවා අනුරාධපුර ඓතිහාසික ස්වර්ණමාලි මහචෛත්‍ය මළුවේ සිට. සබරගමුව මැදම බස්නාහිර හා වයඹන පළාත්වලත් ගල් හා මාතරණ දිස්ත්‍රික්වලත් අද දිනේ විටින් විට වැසි ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරනවා.
සබරගමුව හා මධ්‍යම යන පළාත්වල ඇතැම් ප්‍රදේශවලට මිලිමීටර් 100ට වඩා තද වැසි ඇතිවිය හැකි. ගාල්ල මාතර හා කල්තුර යන දිස්ත්‍රික්කවල ඇතැම් ප්‍රදේශවලට මිලිමීටර් 75ක පමණ තරමක තද වැසි ඇතිවීමේ තත්ත්වයක් පවතිනවා. අදවන විට ඊසාන දිග බෙංගාල බුක්ක මුහුදු ප්‍රදේශයේ අඩු පීඩන කලාපයක් වර්ධනය වීමේ හැකියාවක් පවතින බවයි කාලුකුර විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරන්නේ. මේ හේතුවෙන් ඉදිරි දින කිහිපයේදී තද වැසි හා සුළං ඇතිවිය හැකි. ලබන 22 වන තෙක් ගැඹුරු මුහුදු ප්‍රදේශවලට ගමන් කිරීමෙන් වළකින ලෙස ධීවර හා නාවික ප්‍රජාවට දැනුම් දෙනවා. මධ්‍යම කඳුකරයේ බටහිර බැවුම් ප්‍රදේශවලට ඇදහැළන අධික වර්ෂාව හේතුවෙන් ඉහළ කොත්මලේ ජලාශයේ වාන් දොරටු දෙකක් විවෘත කළ බවයි ජලාශය භාර ඉංජිනේරුවරුන් පවසන්නේ. ඩෙවොන් හා ශාන්ත ක්ලෙයාර් දියලිද සක්‍රීය වී තිබෙනවා. අධික වර්ෂාවත් සමග තවත් වාන් දොරටු විවෘත විය හැකි බැවින් කොත්මලේ ජලාශයේ ජලය පරිහරණය කරන ජනතාව අවධානයෙන් සිටිය යුතු බවයි නුවරඑළිය දිස්ත්‍රික් ආපදා කළමනාකරණ ඒකකය දැනුම් දෙන්නේ. දිබුලපතන නගරයේ පස්කන්දක් කඩා වැටීමෙන් නිවාස දෙකකට හා වෘත්තීය සමිති කාර්යාල ගොඩනැගිල්ලකට හානි සිදු වුණා. සිද්ධියෙන් පුද්ගල හානි කිසිවක් වාර්තා වී නැහැ. නිවාස දෙකෙහි පදිංචි සිටි පුද්ගලයන් 8 දෙනෙකු ඔවුන්ගේ ආරක්ෂාව වෙනුවෙන් ඥාති නිවාසවල తాවකාලිකව පදිංචිව සිටිනවා. බැංකු පොලි අනුපාත අඛණ්ඩවම තන ඉලක්කමක පවත්වාගෙන යාමට රජය ක්‍රියාකරන බව අමාත්‍ය විමල් වීරවංශ මහතා පවසනවා. විවසායකින් නගා සිටුවීමට නම් බැංකුවල ප්‍රතිපත්ති හා ව්‍යුහාත්මක වෙනස්කම් සිදු කළ යුතු බවද ඒ මහතා කියා සිටිනවා. ජයපිරි ණය නැති අපේ රටක් යන තේමා කර ගනිමින් ක්‍රියාත්මක සිටුවර ජයබල ව්‍යාපාර සහයෝගිතා සංවිධානයේ ජාතික මහා සම්මේලනයට එක්වෙමින් අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. දෙවයින මාවරණය වන පරිදි ව්‍යවසායකයන්ගේ එකමුතුවෙන් මෙම සම්මේලනය පැවැත්වුණා. ව්‍යාපාරිකයන් රජය හා බැංකුව යන ක්ෂේත්‍ර තුනේම එකමුතුවෙන් රට ගොඩනගන වැඩපිළිවෙල පිළිබඳ මෙහිදී සාකච්ඡා කෙරුණා. සෞභාග්‍යයේ දැක්ම යථාර්ථයක් බවට පත් කර ගැනීම සඳහා මෙම ක්ෂේත්‍රයෙන් විය යුතු වෙනස්කම් පිළිබඳවද අමාත්‍ය විමල් වීරවංශ මහතා මෙහිදී අදහස් පළ කළා. අපේ රටේ ආර්ථික සහ කර්මාන්ත දියුණු වෙන්න නම් ප්‍රධාන සාධක දෙකක් වෙනස් වෙන්න වෙනවා. එකක් අපේ රටේ බැංකු, දෙක අපේ රටේ බලශක්තිය. අවශ්‍ය කරන වෙනස්කම් ප්‍රතිපත්තිමය හා ව්‍යුහාත්මක වෙනස්කම් සිදු කිරීම සඳහා අපි රජයක් හැටියට උපරිම වශයෙන් කැපවිය යුතුයි කියන ස්ථාවරයේ මම ඉන්නේ. අතිගරු ජනාධිපතිතුමන් ඉන්නෙත් ඒ ස්ථාවරේ. ඒ නිසා මේ රටේ ව්‍යවසායකයාට නැගිටින්න පුළුවන් වාතාවරණය, ඔහු මුහුණ දී තිබෙන අභියෝග ජය ගැනීම සඳහා සුදුසු වාතාවරණය නිර්මාණය කර දීම වෙනුවෙන් අපට හැකි සෑම ප්‍රයත්නයක්ම දරන බව තා ඕනෑකමින් අවධාරණය කරමි. ප්‍රමිතිය ඉහළ නංගමින් තේ කර්මාන්ත රටේ හොඳම ආදායම් මාර්ගයට පත්කිරීමේ අභියෝගයට සාර්ථක මුහුණ දෙන බව රාජ්‍ය මාත්‍ය කනක හේරත් මහතා පවසනවා. කළඹෝ විටියාන තේ කර්මාන්ත ශාලා සමාගමේ නිරීක්ෂණ චාරිකාවකට එක්වෙමින් රාජ්‍ය මාත්‍යවරයා මේ බව කියා සිටියා. තේ නිෂ්පාදනය හා ගුණාත්මක තත්වය ඉහළ නැංවීම පිළිබඳ මෙහිදී විමසා බැලුවා. අදාළ නිලධාරීන් සමගද සාකච්ඡා කළ රාජ්‍ය අමාත්‍යවරයා ප්‍රකාශ කළේ අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේද සහය ලබා ගනිමින් මෙම ආයතනය ලාභ ලබන තත්ත්වයට පත් කරන බවයි. අමාත්‍යාංශ නිලධාරීන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. පවතින වියලි කාලගුණය හේතුවෙන් ජලය සොයා පැමිණි කිඹුලියක සමග පැටවුන් 12 දෙනෙකු වවුනියාව කුරුඳුපිටිය ප්‍රදේශයේ වගාලින්දක සිටියදී සොයා ගැනුණා. උතුරු පළාතේ පවතින වියලි කාලගුණය හේතුවෙන් මෙම සතුන් ජලය සොයා පැමිණ තිබෙනවා. ප්‍රදේශවාසීන්ගේ මැදිහත් වීමෙන් මෙම සතුන් ආරක්ෂා සහිතව නිදෙන් ගොඩටගෙන අවට පිහිටි රක්ෂිතයට මුදා හැර තිබෙනවා. ලිඳ ආසන්නයේ ඇති වැව සිඳියාම හේතුවෙන් අවට ලිංවලට කිඹුලන් ජලය සොයා පැමිණීම ඉහළ ගොස් ඇති බවයි ප්‍රදේශවාසීන් පවසන්නේ. මෙරට ප්‍රධාන ඉංජිනේරු පීඨ 6ක් සඳහා වැඩිපුර සිසුන් බදවා ගැනීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. ඒ අනුව සිසුන් 405 දෙනෙකු මෙවර බදවා ගැනීමට තීරණය කර ඇති බවයි අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසන්නේ.
උසස් අධ්‍යාපන අමාත්‍යංශයේ පැවති සාකච්ඡාවකදී අමාත්‍යවරයා මේ බව කියා සිටියා. මෙරට ප්‍රධාන ඉංජිනේරු පීඨ හයක් පවතිනවා. පෙරදෙනිය ශ්‍රී ජයවර්ධනපුර යාපනය රුහුණ මොරටුව සහ අග්නිනික විශ්වවිද්‍යාලයේ ඇති මෙම ඉංජිනේරු පීඨවලින් වැඩි උපාධිධාරීන් පිරිසක් බිහි කර ගැනීමේ අරමුණෙන් රජය වැඩපිළිවෙළ රැසක් ක්‍රියාත්මක කරනවා. වෘත්ති අභිමුඛ පාඨමාලාවක් වන ඉංජිනේරු පාඨමාලාව මේ අනුව පුළුල් කිරීමද අපේක්ෂාවක්. ඒ සමගින් දිවා පුවත් අදට අවසන්. ඔබට සුබ දවසක්.